එය බල පලයි ඔබ කවුරුත් පසුවන්නේ. කවි කිවි දියණී මේ භව මා පවසන්නේ. අන්තැන වගේ වැඩි කවියට නෑ ඉඩ දෙන්නේ. වාදෙට කියන කවි ඔබ හමු, වාදෙට කියන කවි ඔබ හමු වෙයි නිතර. මතු කර කියනු මැන රසතාවයෙන් ඉතිර. සරසවි කුමාරිය ළඟ තව තව වැතිර ඉල්ලමි කවි ඉල්ලමි කියන්නට මෙයි ඔබේ කවි හතරේ. කවියයි කියන්නේ රසතාවයෙහි රසතාවයෙහි පිටක් ඒ බව සිතන්නෙමි හදවත කරන ඉඩක්. පළමුව වාදයට පින්වන හොඳම නඩක් මේ දෙදෙනටයිගෙන ඉන්නේ මීදින් ඉඩක්. විමල කීර්ති ප්‍රදීපිකා යන නම, විමල කීර්ති ප්‍රදීපිකා යන මේ දෙන්නා සංවාදය ගෙන එන්නට රසතාවය ගෙන්නා. ආරාධනයකි ඔබ දෙදෙනට හතරැලි පෙන්නා. දෙදෙනම එනු මැන මෙතැනට ඇරයුම පිළිගන්නා. විමල කීර්ති. උපාලි සමරසිංහට අත වනා මම නිමල් රණසිංහ යන දිය වුණා නමේ. කවි මඩුවේදී පවතින වාදයට මෙම කවි රස බෙදෙනු මැන දෙදී නම අසෙම සම. මුලසුනේ කිවිඳෝ සඳ මහා කිවි කවියාගේ ඇරයුම ලැබුණේ අපි දෙන්නගේ සටනට ගියේ. නැණවත් උගත් මිරිත්වත් පිරිවර සමගී අත්පොළසමක් ඕනෑ දැන් වෙඩි වාගේ. ඇරයුම ලැබුණේ මෙතැනදී සටනකට මට.. අමුතුම කෙනෙකු ඇවි දින්නැත බලන කොට. අනිනට සිතා මෙත නදිනෙහි බිමට හොට මොනවා හිතෙනවද අප්පුඩි ගහන කොට. දහසක් නොයෙක් සිතුවිලි අද තබාගෙන ඇඳුමක් ඇඳන් නෙත් දෙක නිසි ඇඳුමක් ඇඳන් කාගෙත් නෙත් වසී වෙන අඟනක් බලන්නට යනකොට අඟනක් බලන්නට පවුඩර් උලාගෙන ගමනක් යද්දී බල්ලෙක් එයි බුරාගෙන. මනමාලියන් බැලූ මට වයසෙහි නබර යනවද පයෙන් මෙහි පවසන්නේ කෙවර. මිනිහෙක් වෙලා මට ඇති කර කර දබර දිව දෙකේ කතා කිව්වේ මිනිහද කබර. පැනගෙන දෙක තුනක් මෙහිදී විතර පිණි ඇඳිවත මුළුමනින් මෙතනම ඉරා දැමි. මිනිහෙක් සිටි බල්ලා රැක ගන්න හිමි. මේකට විරුද්ධව මම දැන් පොලිසි යමි. ගස ගස නකුට පාරේ යන එන බල්ලන් වස බව නැතිද ගත්තේ මෙතනදී අල්ලන්. කැස පොට කවාගෙන දබරෙට එන බිල්ලන් විස සිත කවා කන්නට හදනවා ඉල්ලන්. මිනිහෝ බලාපිය මගේ ඇඳු මෙහි තරම. පැනලා තිබේ සිදුරෙහි අවයව එහෙම. මම දැන් ඉන්නේ කෝ මම දැන් ඉන්නේ හිටගෙන මෙතනදී කොහොම ලැජ්ජා නැද්ද දීපිය සර ලැජ්ජා නැද්ද දීපිය තොගේ වත් සරම. තැන තැන ඉඳුල්බත් ගෙන් ගෙට දුවන කකා. පැන පැන පාරේ යන. උන්හට ඇතිද නොකා. බැන බැන මෙතැන ඇවිදින් නැති සිටින මොකා. යන එක හොඳයි මෙතැනදී, යන එක හොඳයි මාට මෙහි නොගෙන යකා. පවසන විටදී මෙතනදී මිනිහට ලැජ්ජයි. බොරු චෝදනා කරනවා මට කොටු පැන්නයි. එන්නට කීවේ ඇත්තෙන් නුඹගේම බිරිඳයි. හේතුව උනේ උඹ සමනල යෙක් හින්දයි..